මේ මොහොතේ ජීවත් වෙන්න. වර්තමානය හැකි උපරිමයෙන්ම අත්විඳින්න. වර්තමාන මොහොතේ ඔබ සතුව පවතින සෑම දෙයකටම ස්තුතිවන්ත වෙන්න. ඉතාම සුළු දේවල් වලට පවා. දිනපතාම සාමාන්‍ය පරිදි කොහොමත් තමා ළඟ පවතින දේට පවා තමන් මේ මොහොතේ ජීවතුන් අතර සිටීම වෙනුවෙන් පවා කොටින්ම ස්තුතිවන්ත වෙන්න. කාලයක් මේ පුරුද්ද දිගින් දිගටම තමන් තුළ වර්ධනය කරගත්තට පස්සේ ඔබට හැකි වේවි ඔබ ළඟ පවතින සුළු දෙයක් තුළ පවා ඒ මොහොත උපරිම සතුටින් ධනාත්මකව විඳින්න සහ ඒ මොහොත තුළ උපරිම ප්‍රයෝජනය ලබා ගන්න. අන්න එතන ඉඳන් ඔබේ ඒ හැකියාව ඔබේ ගෞරවාන්විතම ස්තුතියෙන් පිදුම් ලබාවි. මොකද ඔබ මේ ගත කරන මොහොත කියන්නෙම ඔබ තුළ පවතින ඔබට ලැබුණු ලොකුම නිදානය කියන එක ඔබ අවබෝධ කරගනීවි. මතක තියාගන්න, ජීවිතය කියන්නේ මේ මොහොත. එහෙම නැත්නම් ගෙවුණු අතීතයවත් ඔබ සියැසින් නොදුටු අනාගතයවත් නෙවෙයි.